Swisstek tiles curtain. අද අපි මේ වීඩියෝවෙන් Swisstek tiles curtain එකක් නිවැරදිව බිත්තියට සවි කරගන්නා ආකාරය පැහැදිලි කරලා දෙනවා. Swisstek tiles curtain සවි කිරීම සඳහා අවශ්‍ය වන අමුද්‍රව්‍ය අදාළ ස්ථානයට ගැලපෙන වර්ණයේ Swisstek tiles curtain, invert corner joint, outward corner joint, aluminium wall bracket, නියමිත ප්‍රමාණයේ roll plug සහ ඊට සරිලන ඇන. මේ සඳහා අවශ්‍ය කරන උපකරණ measuring tape එකක්, rubber mitya, electric drill එකක් සහ අවශ්‍ය ප්‍රමාණයේ drill bit, ස්ක්‍රූපණියනක්, පැන්සලක්, marker pen එකක්, ස්ප්‍රීතු level එකක්, electric aluminium cut එකක්, අත්වැසුම් සහ ආරක්ෂක උපකරණ. මුලින්ම corner joint සවි කරගන්න. මෙහිදී ඔබ මුලින්ම සවි කරගත යුත්තේ බිත්තිය ඇතුල් පැත්තේ මුල සඳහා invert corner joint. ඉන්නතුරුව බිත්තිය පිටත මුල්ලට outward corner joint එක තබා මේ outward corner joint එකේ සිට invert corner joint එකට ඇති දුර measuring tape එකක් ආධාරයෙන් නිවැරදිව මැනගන්න. ඉන් අනතුරුව ඔබ මැනගත් දිගට සරිලන පරිදි අදාළ මිනුම් වලට ස්කර්ටින් කපා ගන්න. ස්කර්ටින් කැපීමෙන් පසුව ඇතිවන මේ පොඩි කඩතුළු බැලි කඩදාසියක් හෝ පීරක් ආධාරයෙන් මනාව නිමා කරගන්න. ඉන්පසුව අදාළ බිත්තියේ ස්කර්ටින් සවිවන ප්‍රදේශය සඳහා ඇලුමිනියම් වෝල් බ්‍රැකට් සවි කරගන්න ඕනේ. මෙහිදී ස්කර්ටින් අඩි 8ක් සඳහා වෝල් බ්‍රැකට් 5ක් භාවිතා කළ යුතු වෙනවා. ඒ වගේම ස්කර්ටින් දෙකක් එකිනෙකට ජොයින්ට් වෙන තැන්වලදී අදාළ ස්කර්ටින් දෙකටම සමව බෙදී යන ආකාරයෙන් වෝල් බ්‍රැකට් එකක් සවි කරගත යුතු වෙනවා. එමගින් හොඳ නිමාවක් සහිත සමබර ජොයින්ට් එකක් යොදා ගන්න පුළුවන්. දැන් නිසි පරිදි මට්ටම සලකුණු කරගෙන රෝල් ප්ලග් ආධාරයෙන් මේ වෝල් බ්‍රැකට් සවි කරගන්න. දැන් ඔබට පුළුවන් නියමිත මිමි වලට කපාගත්ත ස්කර්ටින් කොටස් බිත්තියේ අදාළ ස්ථානවල සවි කරගෙන යන්න. ස්කර්ටින් සවි කිරීමේදී බිත්තියේ වැඩි නැමුම් ඇති තැන් මුලින් ඉවර කරගන්න. ස්කර්ටින් සවි කිරීමේදී ඔබ මුලින්ම පටන් ගන්නට ඕනේ corner joint එකකින්. කපාගත්ත ස්කර්ටින් කොටස බිත්තියට සවි කරගත් වෝල් බ්‍රැකට් එකේ තියෙන ග්‍රූ එකට රබර් මිටියක් ආධාරයෙන් හිමින් තට්ටු කරලා බස්සලා ස්කර්ටින් එකේ ග්‍රූ එක invert corner joint එකේ ග්‍රූ එක දක්වා හිමින් තට්ටු කරමින් ගේන්න. දැන් ඔබ සවි කරපු ස්කර්ටින් එකේ අනෙක් කෙළවරට, ඒ කියන්නේ බිත්තියේ පිට මුල්ලට outward corner joint එක අර වගේම රබර් මිටියකින් තට්ටු කරලා බස්සව ගන්න. එතනදිත් නිමාව ගැන සැලකිලිමත් වන්න. දැන් බිත්තිය අනිත් පැත්තේ එතනට අදාළ ඔබ නියමිත පරිදි මැන කපාගත් ස්කර්ටින් එක සවි කරගන්න. ඉතින් මේ විදිහට invert corner joint, outward corner joint ගැන සැලකිලිමත් වෙමින් දිගටම ස්කර්ටින් ටික සවි කරගන්න. ඔබට ආයෙත් මතක් කරනවා මෙහිදී නිමාව ගැන සැලකිලිමත් වන්න. මෙලෙස Swisstek tiles curtain සවි කිරීමේදී විධිමත් පරිදි නිවැරදි උපාංග භාවිතා කිරීමෙන් කල්පවතින මනා නිමාවක් ලබා ගත හැකි අතර මේ සෑම විටකදීම විශේෂයෙන් ස්කර්ටින් කැපීමේදී, ජොයින්ට් සවි කිරීමේදී, ස්කර්ටින් සවි කිරීමේදී පිරිසිදු බව සහ හොඳ නිමාවකින් යුතුව ඒවා සවි කිරීමට වග බලා ගන්න. එලෙස සවි කරන ලද Swisstek tiles curtain මගින් ඔබේ කාර්යාලයට නිවහනට මනා පෙනුමක් ලබා දේවි.